අයිබෝවන් කියලා පිළිගන්නවා SL Night Power YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට ඔයාලා හැමෝම හරි. අපි මේකට කලින් කතා කරානේ අපේ normal call record කරගන්නේ කොහොමද කියලා. දැන් උඩ වැටෙන කාඩ් එකෙන් ඔයාලා මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔයාලට මේ වීඩියෝ එක බලලා දැනගන්න පුළුවන් අපිට එන අපි ගන්න normal call auto record කරගන්නේ කොහොමද කියලා. අද අපි කතා කරන්නේ අපිට එන අපි ගන්න ඒ වගේම group call group WhatsApp call record කරගන්නේ කොහොමද කියලා. මේකත් අපි ඔටෝම තමයි record කරගන්නේ. වැඩි කතා නැතුව දැන් අපි යමු අපේ වීඩියෝ එකට. මෙන්න මේ විදිහට WhatsApp call auto record වෙන්න අපේ phone එක හදාගන්නේ කොහොමද කියලා බලන්න. දැන් අපි මේ විදිහට අපේ phone එකට ඇවිල්ලා ඉන්නේ. මුලින්ම අපි මේකට පොඩි app එකක් අපේ phone එකට install කරගෙන ඉන්න ඕනේ. මුලින්ම ඔයාලගේ Play Store open කරගන්න. ඊට පස්සේ ඔයාලා search කරන්න ඕනේ call recorder කියලා. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට app විශාල ප්‍රමාණයක් බලා ගන්න පුළුවන් වෙයි. ඔයාලා යන්න ඕනේ මෙන්න මෙතන මේ දම් පාටයි කොළ පාටයි පොඩ mix වෙලා වගේ තියෙන මේ call recorder කියලා ගණකයක් හැඩයක් තියෙන පොඩි icon එකක් තියෙනවා. මෙන්න මේක ඔයාලගේ phone එකට install කරගන්න ඕනේ. ඔයාලට පේන ඇති මේ වෙනකොට මිලියන 10කට අධික downloads තියෙනවා මේ app එකට. හරි. මේ app එක ඔයාලගේ phone එකට install කරගත්තාම මෙන්න මේ වගේ icon එකකින් තමයි මේ app එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ අපි මේ app එක open කරගෙන ඉමු මුලින්ම. මම දැන් මෙන්න මේ විදිහට මේ app එක open කරගන්නවා. මුල්ම වතාවට අපි මේ app එක open කරගද්දි මෙන්න මේ වගේ තමයි මේක open වෙන්නේ. දැන් මෙතන පල්ලෙහාම තියෙන next කියන එක දෙන්න. ඊට පස්සේ මේ permission දෙන්න ඕනේ ඔයාලා. මේකට allow දෙන්න. මේකටත් allow දෙන්න. ඊට පස්සේ ඔයාලා මේ ආයෙත් enable app connector කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන tick එක ඔයාලා on කරන්න ඕනේ. දැන් ඔයාලා මෙතනින් යන්න මේ install services කියන එකට. ඊට පස්සේ මෙන්න මේ අපි download කරගත්ත එහෙම නැත්නම් install කරගත්ත app එක තියෙනවා. ඒකට ගිහිල්ලා මෙන්න මේ tick එක ඔයාලා on කරගන්න ඕනේ. මේකට ඔයාලා allow කියන එක දෙන්න. හරි. ඊට පස්සේ මේ වගේ එකක් තමයි අපිට එන්නේ. okay got it කියන එක ඔයාලා දෙන්න ඕනේ දැන්. ඊට පස්සේ මේකටත් allow කියන එක දෙන්න. අපිට location tag කරගන්න ඕන වෙයි. කවන්නේ අපි ඒකට yes කියන එක දෙමුකෝ දැනට. මේකත් ඔයාලා allow කියන එක දෙන්න. හරි. ඊට පස්සේ මෙතනින් ඔයාලට මේ premium version එක ගැන තමයි කතාවක් තියෙන්නේ. මේක නම් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒකින්ද මම මෙතන මේ කතරේ උඩ ටච් කරන්නම්. ඊට පස්සේ අපිට ඕනේ phone call එහෙම නැත්නම් WhatsApp එක කියලා තියෙනවා. අපි මුලින්ම මෙතනට කෙලින්ම යමු WhatsApp කියන එකට. හරි. අපි දැන් ආයෙත් මේ app එක open කරගමු. හරි. එතකොට අපිට මෙන්න මේ විදිහට තමයි මේ app එක බලා ගන්න පුළුවන් ඉන්නේ. මෙතන මේ okay got it කියන එක ඔයාලා දෙන්න. හරි. ඊට පස්සේ වම් අත පැත්තේ උඩම තියෙනවා මේ ඉරි තුන. ඉතින් අපිට timeline map recording backup storage ඒ වගේ ටිකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් මේ store by වෙන්න ඕනේ. මොන ආකාරයකද කියලා හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන මේ mic එක උඩ touch කරලා ඔයාලට මේක record කරගන්න පුළුවන්. ඔයාලා කියන්නේ voice record එකක් විදියට. එහෙම අවශ්‍ය නම් ඔයාලා ඒක කරන්න. ඊට පස්සේ ආයෙත් මේක උඩ touch කරලා ඒක අපිට stop කරගන්න පුළුවන්. එතකොට මේ විදියට මේ record වෙච්ච ටිකත් අපිට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේක අපිට මේ voice recorder එකක් විදියට use කරන්න පුළුවන් කියන එක. අපි දැන් WhatsApp call එකක් අරන් බලමු. මම යනවා මගේ SL Night Power කියන WhatsApp chat එකට. ඊට පස්සේ මෙතන උඩ තියෙනවා call සලකුණ. මම voice call කියන එක දෙනවා. ඊට පස්සේ ආයෙත් මේ call කියන එක දෙනවා. දැන් අපි බලමු අපි මේ කතා කරන ටික අපේ මේ voice record එකේ එහෙම නැත්නම් මේ call record එකේ record වෙලා තියෙනවද කියලා. දැන් මම මේ call එක cut කරගන්නම්. දැන් අපි අපේ app එකට ගිහිල්ලා බලමු. මම මේ විදිහට යනවා අපේ app එකට. app එකට ගියාම okay got it කියන එක දෙන්න ඔයාලා. හරි. මේ තියෙන්නේ SL Night Power කියලා අපි කතා කරපු call record එක. හරි. ඒක උඩ touch කරාම මේ විදිහට එකක් එනවා. අපි දැන් මේක play කරගෙන බලමු. ඔයාලට මෙන්න මේ විදිහට ගොඩක්ම සාර්ථකව අපේ WhatsApp call එකක් මෙන්න මෙයා කාට record කරගන්න පුළුවන් කියලා ඔයාලට තේරෙන්නේ නැති. අපි දැන් බලමු group call එකක් වුණත් මේ විදිහට record කරගන්න පුළුවන් වේද කියලා. මම දැන් මේකෙන්
group එකක් create කරගන්නවා. මේ විදිහට තමයි මම මගේ group එක create කරගන්නේ. හරි දැන් අපි මේ group call එක අරන් බලමු. හරි අපි දැන් අපේ app එකට ගිහිල්ලා බලමු. හරි ඔයාලට පේනවා ඇති එතනත් record එකක් තියෙනවා SL night power කියලා. group එකේ හිටිය මම විතරනේ call එක answer කරේ මගේ SL night power කියන phone එක විතරයි. හරි ඔයාලට පේනවා ඇති ඒකත් ගොඩක් හොඳට සාර්ථකව මේ record වෙලා තියෙනවා කියලා. මේකට ඔයාලගේ phone එකේ microphone එක ඒ වගේම ඔයාලගේ phone එකේ performance වගේ දේවල් බලපායිනේ record එකේ quality සම්බන්ධව ඔයාලට අදහසක් ගන්න. මොකද noise cancellation වගේ තිබ්බොත් phone එකේ record එකේ quality ගොඩක්ම හොඳ තත්ත්වයෙන් ඔයාලට ගන්න පුළුවන්. හරි මේ විදිහට තමයි සාර්ථකව අපිට WhatsApp call එකක් record කරගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න කියලා මම හිතනවා. මෙන්න මේ විදිහට අපේ WhatsApp call, WhatsApp group call අපිට එන call ඒ වගේම අපි ගන්න call auto record වෙන විදිහට අපේ phone එක හදාගන්නේ කොහොමද කියලා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට පස්සේ තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත්, Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්නත්, Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.